ඈත කඳුකරේ පුංචි ගමක ලස්සන පන්සලක් තිබුණා. ඒ පන්සලේ ස්වාමීන් වහන්සේලා කිහිප නමක් වැඩ හිටියා. උන්වහන්සේලාගේ මුළු ජීවිතේම වෙන් කරලා තිබුණේ භාවනාවට. ඒ වගේම ධර්මය ඉගෙන ගන්න. මේ හාමුදුරුවරුන් අතර හිටියා සාන්ත කියලා පොඩි හාමුදුරුවෝ නමක්. එයා හරිම අවංකයි. ජීවිතයේ යථාර්ථය ඉගෙන ගන්න හරිම උනන්දුවෙන් හිටිය ස්වාමීන් වහන්සේ නමක්. හැබැයි එයාගේ හිත ඇතුලේ එයාට කාටවත් කියන්න බැරි ලොකු ප්‍රශ්නයක් තිබුණා. සාන්ත හාමුදුරුවෝ සීලය රකින්න පිරිසුදු ජීවිතයක් ගත කරන්න පොරොන්දු වෙලා හිටියා. උදේටයි හවසටයි මේ හාමුදුරුවෝ භාවනා කරනවා. හරිම සරල ජීවිතයක් තමයි ගත කළේ. ඒත් එයා තරුණ හින්දා විවිධාකාර සිතුවිලි එන්න පටන් ගත්තා. එනිසා සමහර වෙලාවට එයාගේ හිත එයාට යන්න අවශ්‍ය නැති පැතිවලට දුවන්න පටන් ගත්තා. රාගය, ආකර්ෂණය, කුතුහලය වගේ අදහස් එයාගේ හිතට ආවා. මේ වගේ අදහස් ආපු ගමන් එයාට හරිම වරදකාරී හැඟීමක් දැනුණා. තමන් මේ යන්නේ වැරදි පාරක කියලා එයා හිතලා දුක් වුණා. දවසක් මේ සාන්ත හාමුදුරුවෝ කැලේ තිබුණු ගඟට ගියා වතුර ටිකක් ගේන්න. ඒ මොහොතේ පරිසරය ඉතාම ලස්සනට තිබුණා. කුරුල්ලෝ ගී ගයනවා. ඉර එළියට ගඟ දිලිසෙනවා. ගඟ සමීපයට යනකොට සාන්ත හාමුදුරුවෝ දැක්කා ලස්සන ගැහැණු කෙනෙක් ගන් යුරේ ඉන්නවා. ඒ ගැහැණු කෙනා ඇත්තටම ගොඩක් ලස්සනයි. යම් දෙයකට කලකිරුණු ස්වභාවයෙන් යුක්ත අර කාන්තාව සාන්ත හාමුදුරුවෝ දැක්කට පස්සේ හාමුදුරුවෝ ළඟට ඇවිල්ලා හිමින් කතා කළා. හාමුදුරුවනේ, මට මේ ගඟෙන් එගොඩ වෙන්න උදව් කරන්න පුළුවන්ද? දියවැල් හරිම සැරයි. මම වැටෙයි කියලා බයයි හාමුදුරුවනේ. සාන්ත හාමුදුරුවෝ ගල් ගෙහිලා වගේ හිටියා. හාමුදුරුවරුන්ට ස්ත්‍රීන් ස්පර්ශ කරන්න හොඳ නෑ කියලා පන්සලේ උගන්වලා තිබුණු දේ එයාට මතක් වුණා. ඒත් පන්සලෙන් කරුණාව ගැනත් උගන්වලා තිබුණා. ඒ කියන්නේ අවශ්‍යතාවයක ඉන්න කෙනෙකුට උදව් කරන්න ඕනේ කියලා. එයාගේ හදවත වේගයෙන් ගැහෙන්න පටන් ගත්තා. සාන්ත හාමුදුරුවන්ට ඒ ගෑනු කෙනාගේ ලස්සන ගැනත් ඒ වගේම තමන්ගේ සීලය ගැනත් මතක් වුණා. ඒත් එයාට ඒ ගෑණිය අසරණ කරලා ඒ මොහොතේ යන්න බැරි වුණා. එයා ගැඹුරු හුස්මක් අරගෙන කිව්වා, "එන්න නංගී, මම උදව් කරන්නම් ඔයාට." එයා ගඟට බැහැලා අත දුන්නා. මුලින් අර ගැහණු කෙනා පොඩ්ඩක් පසුබට වුණා. ඒත් ටික වෙලාවකට පස්සේ ඒ ලස්සන කාන්තාව සාන්ත හාමුදුරුවන් ළඟට ආවා. වතුර හරිම සීතලයි. දියවැල් හරිම වේගවත්. වැඩි දෙයක් නොසිතා සාන්ත හාමුදුරුවෝ ඒ ලස්සන කාන්තාව හෙමිහිට වඩාගෙන එගොඩට ගෙනිච්චා. එයාගේ හිත හරිම අවදියෙන් තිබුණා. ඒත් එකිනෙකට පටහැනි අදහස් සාන්ත හාමුදුරුවන්ගේ හිතේ එන්නෙන්නම වැඩි වෙන්න පටන් ගත්තා. අනිත් පැත්තට ආවට පස්සේ අර කාන්තාව ලස්සන හිනාවකින් සාන්ත හාමුදුරුවන්ට ස්තුති කළා. "ඔබ හරිම කරුණාවන්තයි හාමුදුරුවනේ. ඔබට ගොඩක් ස්තුතියි හාමුදුරුවනේ" කියලා ඇය කැලෑවට ඇවිදගෙන ගියා. සාන්ත හාමුදුරුවෝ තමන්ගේ අදහස් එක්ක එතන තනි වුණා. ආයෙත් පන්සලට යනකම්ම හාමුදුරුවන්ගේ හිතට නිකන් නිවනක් තිබුණේ නෑ. එයා ඒ මොහොත ආයෙත් මතක් කළා. අර ගෑනු කෙනාගේ පහස, උණුසුම, ඇස් දිහා බලපු විදිහ මේ සියල්ල යලි යලි මතක් වෙන පටන් ගත්තා. ඒත් එක පාරටම තමන් කරන්නේ වැරද්දක් කියලා දැනගෙන සාන්ත හාමුදුරුවෝ ඒ එන සිතුවිලි මැඩපවත්වන්න උත්සාහ කළා. තමන්ටම බැනගත්තා. ඒත් ඒ ලස්සන ගැහණියගේ රූපය හිතින් අයින් කරගන්න පුළුවන් වුණේ නැහැ. හවස් වෙනකොට එයාගේ වරදකාරී හැඟීම එන්නෙම වැඩි වෙන්න පටන් ගත්තා. දරා ගන්න බැරි තැන සාන්ත හාමුදුරුවෝ වැඩිහිටි හාමුදුරුවෝ නමක් වෙච්ච සුසීල හාමුදුරුවෝ හම්බෙන්න ගියා. සුසීල හාමුදුරුවෝ කියන්නේ කරුණාවන්ත සහ ඥානවන්ත ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේට වැඳලා සාන්ත හාමුදුරුවෝ කිව්වා, "ස්වාමීනි, මට වැරදුනා. මගේ හිතට අද අපිරිසිදු අදහසක් ආවා. මට ලැජ්ජයි." සුසීල හාමුදුරුවෝ හරිම සංසුන්ව එයා දිහා බැලුවා. "පුතා, මොකක්ද වුනේ කියලා මට කියන්න." සාන්ත හාමුදුරුවෝ හැමදේම කිව්වා. ගඟ, ගැහැණිය, ඒ කාන්තාව වඩාගෙන ගිය ආකාරය සියල්ලම සුසීල හාමුදුරුවන්ට කිව්වා. සාන්ත හාමුදුරුවෝ එයාගේ ඇස් පහත් කරලා හිමින් කිව්වා, "මට හිතෙනවා හාමුදුරුවනේ, මම භික්ෂුවක් වෙන්න සුදුසු නැහැ කියලා. මගේ හිත පිරීලා තියෙන්නේ දැන් රාගයෙන්." ඉතින් ඊට පස්සේ සුසීල හාමුදුරුවෝ හිමීට හිනා වෙලා කිව්වා, "සාන්ත, ඔබේ ගෑණිය ගඟෙන් එගොඩ කළා. ඔබ කිසිම වරදක් කළේ නැහැ. ඔබ කරුණාවෙන් කරපු ක්‍රියාවක් එක. හැබැයි ඔබ එයා එගොඩ කරලා බිමින් තියලා ආවට පස්සේ වැරද්දක් කළා." සාන්ත හාමුදුරුවෝ නැවත ඇහුවා, "මොකද්ද හාමුදුරුවනේ මං කරපු වැරද්ද?" "ඔබ තවමත් එයා වඩාගෙන ඉන්නවා." සුසීල හාමුදුරුවෝ සාන්ත හාමුදුරුවන්ට එහෙම කිව්වා. සාන්ත හාමුදුරුවෝ ඇස් දෙක පියාගෙන බැලුවා. "මට තේරෙන්නේ නෑ හාමුදුරුවනේ, ඔබ වහන්සේ මොකක්ද කියන්නේ කියලා."
සුසීල හාමුදුරුවෝ කිව්වා ඉන්න මම පැහැදිලි කරන්න. අපිට උගන්වන්නේ ස්ත්‍රීන් ස්පර්ශ කරන්න එපා කියලා. ඒක ස්ත්‍රීන් අපිරිසිදු නිසා නෙවෙයි. අපේ හිත දමනය වෙලා නැති හින්දා. ඒත් කරුණාව පළමුවෙන් එන්න ඕනේ අවස්ථා තියෙනවා. ඒ වගේ වෙලාවකදී පැහැදිලි අවබෝධයෙන් ක්‍රියා කරලා ඊට පස්සේ අතාරින්න. ඔබ එයා ආරක්ෂිතව එගොඩ තියලා ආවා. ඒත් ඔබේ හිත ඇතුලේ ඔබ තාමත් එයා වඩාගෙන ඉන්නවා. ඔබට බරක් දැනෙන්නේ ඒකයි. සාන්ත හාමුදුරුවන්ගේ ඇතුලේ එක පාරටම ලොකු වෙනසක් ඇති වෙන්න පටන් ගත්තා. සුසීල හාමුදුරුවෝ දිගටම කිව්වා. කාම සිතුවිලි නරක නැහැ. ඒක මිනිස් ස්වභාවයේ කොටසක්. හැබැයි ඔබ ඒවට ඇලුනොත් ඒවා ශක්තිමත් වෙනවා. ඔබ විනිශ්චය නොකර ඒවා දිහා බැලුවොත් අහසේ යන වලාකුළු වගේ ඒවා පහව යනවා. මෙහි රහස සටන් කිරීම නෙමෙයි. අවබෝධ කරගෙන නිදහස් කිරීමයි. ඔබ ඒ රාගික සිතුවිලි වලට ප්‍රතිරෝධය දක්වනකොට ඒ සිතුවිලි තව තවත් ශක්තිමත් වෙනවා. ඒ සිතුවිලි පිළිගෙන නරඹනකොට ඒකේ බලය නැති වෙනවා. සුසීල හාමුදුරුවෝ සාන්ත හාමුදුරුවන්ගේ උරහිස මත අත තියලා කිව්වා මම ඔබට සරල පොරොද්දක් කියලා දෙන්නම්. කාම සිතුවිල්ලක් ආවම කලබල වෙන්න එපා. ඇස් වහගන්න. හෙමින් හුස්ම ගන්න. ඒ සිතුවිල්ල දිහා හරියට අහසේ පියාඹන කුරුල්ලෙක් වගේ බලන්න. ඒක පස්සේ දුවන්න එපා. ඒකට වෛර කරන්නත් එපා. ඒක නැති වෙනකම්ම බලන් ඉන්න. ඔබ වැඩි වැඩියෙන් මේක පුරුදු කරනකොට ඒක දුර්වල වෙනවා. හැම වෙලෙම මතක තියාගන්න. කරුණාව නීති රීති වලට වඩා උසස් කියන එක. හැබැයි සිහිය කියන්නේ කරුණාවටත් වඩා උසස් දෙයක්. මතක තියාගන්න. කෙලෙස් ඇති වෙන අවස්ථාවකදී වුණත් සිහිය ඔබේ හදවත පිරිසුදුව තියාගන්නවා. සාන්ත හාමුදුරුවන්ගේ ඇස්වල කඳුළු පිරුණා. එයාගේ හිතේ තිබුණු වරදකාරී හැඟීම ඉර එළියට වැටුණු මීදුමක් වගේ දිය වෙලා යන්න පටන් ගත්තා. සාන්ත හාමුදුරුවෝ සුසීල හාමුදුරුවන්ට කිව්වා හාමුදුරුවනේ ඔබට ගොඩක් ස්තුතියි. මට දැන් තේරෙනවා මම අරගෙන හිටියේ ඒ ගැහණියව නෙමෙයි ඒ මතකයයි කියලා. සුසීල හාමුදුරුවෝ හිනා වෙලා කිව්වා ඔව් පුතා පිරිසුදුකම කියන්නේ ලෝකයෙන් වළකින එක නෙවෙයි. ඒකට ඇලී ගලී නොසිටින එකයි. ඔබ මල් පිරිච්ච වත්තක ඇවිදගෙන ගියත් ඔබට මේ මල් කඩන්න ඕනේ නැහැ. ඔබ ඒවයි සුවඳ විඳලා ඉදිරියට යන්න. එච්චරයි. එදා රාත්‍රියේ සාන්ත හාමුදුරුවෝ භාවනා කළා. ඒ ගෑණිය ගැන සිතුවිලි ආවම එයා ඒවා එක්ක සටන් කළේ නැහැ. හෙමින් ඒවා දිහා බලාගෙන හිටියා. ගැඹුරින් හුස්මක් ගත්තා. ඒ සිතුවිලි වලට යන්න ඇරියා. හෙමින් එයාගේ හිතේ ලොකු සැනසීමක් ඇති වෙන්න පටන් ගත්තා. ඊළඟ උදේ ඉර කඳු මතින් පායනකොට සාන්ත හාමුදුරුවන්ට මාස ගණනාවකින් නොදැනුණු සැහැල්ලු බවක් දැනුණා. කාලයත් එක්ක සාන්ත හාමුදුරුවෝ මේ පුරුද්ද ප්‍රගුණ කළා. එයාට තවමත් ලෝකයේ මිනිස්සු ලස්සන දේවල් කෙලෙස් ඇති වෙන අවස්ථා හම්බ වුණා. හැබැයි සාන්ත හාමුදුරුවන්ගේ හදවත නිශ්චල විලක් වගේ ශක්තිමත්ව තිබුණා. සිතුවිලි එනවා යනවා. ඒත් එයාට බාධාවක් උනේ නැහැ. ඒ ලස්සන ගෑනු කෙනාගේ සහ සාන්ත හාමුදුරුවන්ගේ කතාව තුළින් ඔබට මට ඊටාම වටිනා පණිවිඩයක් ගෙන දෙනවා. ඒ තමයි කාම සිතුවිලි, රාගික සිතුවිලි ආපුවාම ඒවාට විරුද්ධකම් දක්වන්නවත්, ඒවාට ඇලෙන්නවත් යන්න එපා. එම සිතුවිලි දිහා මනස සිහි බුද්ධියෙන් යුක්තව බලාගෙන ඉන්න. එම සිතුවිලි එක්ක ඇලෙන්නවත්, ගැටෙන්නවත් යන්නේ නැතිව සිහියට මුල් තැන දීලා බලාගෙන ඉන්නකොට ඔබට තේරෙයි ඒ ආපු සිතුවිලි ආවා වගේම නැති වෙලා යන ආකාරය. අහසේ පියාඹන කුරුල්ලෙක් වගේ ඔබට එනේ සිතුවිලි දිහා හොඳින් බලන්න.